2012ට වැඩි පාසල් ළමුන් සඳහා කොවිඩ් මර්ධන එන්නත ලබා දීම සම්බන්ධයෙන් රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා මෙලෙස අදහස් පළ කළා. අතනම රනිල් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රකාශයක් කරලා තිබුණා, මේ එන්නත් කරන්නේ අවුරුදු 30ට වැඩි අයට පමණක් ලබා දෙන අය. එහෙම කරන්නේ මේ එන්නත් ගේන්න මුදල් නැති නිසා කියලා. මේක සම්පූර්ණ අසත්‍ය ප්‍රකාශයක්. අතනම අපි අවුරුදු 60ට වැඩි උදවියට මුලින් එන්නත් ගැහුවා. ඊට පස්සේ 30ට වැඩි අයට ගහනවා. ඊට පස්සේ 18ට වැඩි අයටත් ගහනවා. ඊට පස්සේ 12ට වැඩි අපි පාසල් ළමුන්ට දෙන එක ගැනත් අපි සලකා බලාගෙන යනවා. ඉතින් මේක මේ පිළිවෙලකට කරන්න ඕන නිසා තමයි අපි මෙහෙම වයස් කාණ්ඩ හැටියට කණ්ඩායම් හැටියට මේ එන්නත් කරන්නේ කරන්නේ. එහෙම නැතුව සල්ලි නැති කිසි ප්‍රශ්නයක් නැහැ. එන්නත් ගේන හොඳට සල්ලි තියෙනවා. අපිට එන්නත් හොඳට ලැබෙනවා. එහෙම කිසිදු ප්‍රශ්නයක් නැහැ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.